සුබ දවසක් හැමෝටම. මේ මගේ 9 වන ප්ලාන්ට් සේල් එක. ඉතින් මම මෙච්චර ප්ලාන්ට් සේල් 8ක් කරා. ඒ වගේම ගොඩක් අය ඉතින් මගෙන් පැළ මිලදී ගත්තා. ඒ හැමෝටම ඇත්තටම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. අද මගේ 9 වෙනි ප්ලාන්ට් සේල් එක. අංක එකට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. ඒක රුපියල් 150යි. අංක දෙකට තියෙන්නේ මේ කැලතියා ප්ලාන්ට් එක. ඒක රුපියල් 250යි. අංක තුනට තියෙන්නේ මෙන්න මේ සිංගෝනියම් ප්ලාන්ට් එක. ඒක රුපියල් 100යි. අංක හතරට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. ඒක රුපියල් 200යි. අංක පහට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. ඒකේ තව පොඩි පැළයකුත් තියෙනවා. ඒක රුපියල් 100යි. අංක හයට තියෙන්නේ මෙන්න මේ මීමන වර්ගයට අයත් මේ ප්ලාන්ට් එක. ඒක 150යි. අංක හතට තියෙන මේ මූන්ලයිට් ප්ලාන්ට් එක. ඒකේ මේ ලොකු ප්ලාන්ට් එක දෙනවා රුපියල් 350කට. ඊට පස්සේ අංක අටට තියෙන මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් එක. මෙන්න මේ පාට මේ මල තමයි පිපෙන්නේ. මේ මලත් එක්ක මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 300ට. ඒකේ පැළ තුනක් විතර තියෙනවා. ඊට පස්සේ අංක නවයට තියෙන මෙන්න මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් එක. ඒකේ මල මෙන්න මේ පාට. ඒක දෙනවා රුපියල් 400කට. ඒකේ ප්ලාන්ට් 1 2 3 4 5ක් විතර තියෙනවා. අංක 10ට තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා ප්ලාන්ට් එක. ඒක රුපියල් 100යි. අංක 11ට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක බුෂ් එකක්. ඒකත් රුපියල් 200යි. අංක 12ට තියෙන්නේ මෙන්න මේ ලොකුම ලොකු ප්ලාන්ට් එක. ඒක රුපියල් 300යි. ඒක ගොඩාක්ම ගොඩක් ලොකු ප්ලාන්ට් එකක්. අංක 13ට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. ඒක රුපියල් 200යි. අංක 14ට තියෙන්නේ මේ ප්ලාන්ට් එක. ඒක රුපියල් 200යි. 14. අංක 15ට තියෙන්නේ මේක. ඒක රුපියල් 150යි. අංක 16ට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. ඒකේ එක පැළයක් රුපියල් 50කට දෙනවා. අංක 17ට තියෙන මෙන්න මේක, මේ ප්ලාන්ට් එක. ඒක මගේ කලින් මේ සේල් එකෙත් දැම්ම එක ගොඩාක් සේල් වුණා. අංක 17 රුපියල් 100යි. අංක 18ට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක, ඒක රුපියල් 100යි. අංක 19ට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක, ඒක රුපියල් 150යි. අංක 16ට අංක 20ට තියෙන ඒකේ ටිකක් පොඩි ප්ලාන්ට් එකක්, ඒක රුපියල් 100යි. අංක 21ට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක, ඒක රුපියල් 100යි. අංක 22ට තියෙන මෙන්න මේ කැලතියා ප්ලාන්ට් එක, ඒක රුපියල් 150යි. අංක 23ට තියෙන්නේ මෙන්න මේ, මේක හරි ලස්සන මලක් පිපෙන ප්ලාන්ට් එකක්. අංක 23 ඒක රුපියල් 200යි. අංක 24ට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක, ඒක රුපියල් 150යි.